මොකද්ද ඒ මල? කටුගස් තෝට මල්. කටුගස් නෙමෙයි. කඩුපුල්. පුල් මල්. ආ කඩුපුල් මල්. අර තියෙන බුදුහාමුදුරුවෝ අර මොකද්ද කියනව නේද ඕක ඇතුළ. අනේ ලස්සනයි. බලන්න. මොකක් හරි එකක් කියනවා ඕකට. අර සල් මල් එකෙත් කියන්නේ බුදුහාමුදුරුවෝ අර එකක් කියනවනේ. ඒක තමයි කියන්නේ අර. චූටි කාලේ මොනවද තියෙන්නේ? ඒකේ තියෙන ඒක රේණු බලන්නකෝ මලේ රේණු. ෂොයි නෝ. මේ වගේ ෆල එකක් වගේ තියෙන්නේ මොකද මේ? ඒකේ හැටි ඒ ඇතුළ. ඒකේ හැටි මැණික. ඇත්තට කොලෙන් එන්නේ නේ මේක. ඔව්. බලන්නකෝ. ගොඩක් ළඟට යන්න බෑ. යංකට යන්න බෑ. සුවඳ බලන්න නේ මොකද්ද ඒක? සුවඳ. ආ රෑ වෙද්දි පිපෙන්නේ නේ තව. හොඳට පිපෙනවා. ගොඩක් පිපුණාම සුවඳ වැඩි. මේ කිව්වා වගේ කරන මේ මේ අහ කොලේ යකින් එන්නේ නේ. මේ බලන්න ඇතුළ කොච්චර නයිස්ද කියලා. ඔව් කියන්න බලන්න. කා මොකද්ද? කා කඩු ගස්. කඩුපුල්. කඩු පුල් මල්. මේ කියන එක මේ මතක නැති මනුස්සයෙක් නෑ මේ. Thank you aunty. Thank you aunty. Aunty ලා ගෙදර යන්. දැන් බෑ මැණිකේ. අපි දැන් එළියට ගිහලා ආවා විතරනේ. කියන් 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 දැන් කියලා දුන්නා ඔයාට. අනේ මතක නැති හැටි. හා හාද? හා හාවා හා හා හරියාවා හා හා නෙවෙයි කඩුපුල්. කඩු පුල් මල්. කඩු පුල් කඩු පුල්. වේගෙන් යන්න ඕනද? හා හැබැයි ඉතින් කළුවරේ තනියම යන්නේ නෑ.